හායි යාළුවනේ, welcome to my YouTube channel. මම අද ඔයාලව එක්කයි යන්න යන්නේ කඩුගන්නාව අම්බලම බලන්න. කොළඹ නුවර ප්‍රධාන මාර්ගයේ කඩුගන්නාව කන්ද ආරම්භ වෙනවත් එක්කම අපිට මේ අම්බලම දැක ගන්න පුළුවන්. 19 වන ශතවර්ෂයේ මුල් භාගයේ බ්‍රිතාන්‍යයේ යටත් විජිත පාලන සමයේ තමයි මේ අම්බලම ඉදි කරලා තියෙන්නේ. මේ අම්බලම උඩරට හා පහත රට වෙළෙන්දන්ගේ ප්‍රසිද්ධ නවාතැන් පොළක් විදිහට පෙන්වා දෙන්න පුළුවන්. මහනුවර ගෘහ නිර්මාණ ශිල්පයට අනුව ඉදිකර ඇති මෙම අම්බලම පුරාවිද්‍යාත්මක සංරක්ෂණයට පත්ව ඇති ස්ථානයක් විදිහට පෙන්වා දෙන්න පුළුවන්. මගේ වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩක් thank you. අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි බයි.